ටීවී එක දැක්කනේ ඔයගලන්ට මේක මේ ගෙදර ටීවී එක. ඕකේ. channel අඩු වෙනවා. මෙතන ලයිට් එකත් බ්ලින්ක් වෙනවා පේන. ආයෙම වැඩි කරනවා. channel change වෙනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. ඩිස්ප්ලේ එක විතරයි නැත්තේ. Kata model එක බලමු නේද ගලවලා කරන්න පුළුවන් කියලා. මේක වෙන්න හේතු කීපයක් තියෙනවා. සමහරක් වෙලාවට power supply එක වෙන්න පුළුවන්. display voltage නැති වෙනවමත් වෙනවා. ටීකොන් ප්‍රශ්නකුත් වෙනවා. හැම දෙයකටම දෙක තුනක් තියෙනවා. එහෙම වෙන්න හේතු. මම ගලවගෙන ඉන්නම්. මම හුඟ දෙනෙකුට කිව්වා කමෙන්ට් කරනකොට සිංහලෙන් කමෙන්ට් කරන්න. සිංග්ලිෂ් වලින්. ඒ කියන්නේ ඉංග්‍රීසි අකුරු වලින් සිංහලයට පරිවර්තනය කරලා මේක කරන්න කමෙන්ට් කරන්න එපා, ලියන්න එපා. කියවන්න බෑ, අමාරුයි. ඒකෙන් දැන් ලොකු ප්‍රශ්නයක් ඒක. ඒක නිසා ඔයගොල්ලන්ට අතර ප්‍රශ්නයක් තියෙනවා නම් මේ සිංහලෙන් කමෙන්ට් කරන්න. ඔයගොල්ලෝ සිංහලනේ සාමාන්‍යයෙන් සිංහල ඇප් එකක් තියෙනවා. මොකද්ද මේ හෙලකුරු සිංහල හෙලකුරු කියලා. ඒක දාගත්තාම ලේසි. ටයිප් කරන්න. ඒක ටයිප් කරන්න විදිය අමාරුවක් තියෙනවා නම් එතරම් මේ ඒ ඇප් එකේම තියෙනවා අකුරු ලියන විදිය ක්‍රමයක්. දාලා ලියන ක්‍රමය කොහොමද ලියන්නේ මෙහෙම විස්තර කියලා. මේ ඒකෙන් බලාගත්තාම ඔයගලන්ට ඕන කෙනෙකුට ලියන කරන්න ලේසි ඒක. මොකද මේ අර විදිහට ලියනකොට නිකන් මේ පිස්සු වගේ කියවන්න බෑ ඒ අකුරු. අනිත් එක මේ සමහරක් වෙලාවට කට්ටිය කෝල්ස් ගන්නවා. සමහරක් වෙලාවට මගේ ලයින් එක වැඩ කරන්නේ නැති සමහරක් වෙලාවට වැඩ කරන්නේ නැති අවස්ථා තියෙනවා. ඉතින් අපි සමහරක් වෙලාවට අපි වැඩ කරන අවස්ථාවල අපිට ෆෝන් එකක් අපිට උස්සන්න බැරි අවස්ථාවල් තියෙනවා. සමහරක් වෙලාවට බොහෝ දුරටම ආයි ඒගොල්ලන්ට කෝල් කරනවා. සමහරක් වෙලාවට කෝල් කරගන්න බැරි අවස්ථාවක් තියෙනවා. ඒත් ඒකට තරහ වෙන්න එපා. මේ try කරන්න, මෙසේජ් කරන්න. එතකොට ඔයගලන්ට ඒක හොයාගන්න පුළුවන්. මම විතරම කියන්නේ තව YouTube channel එක තියෙනවා සිංහලෙන් කරන ලස්සනට කරන channel තව තියෙනවා. ඒ සිංහලෙන් කරන හැම channel එකම subscribe කරලා තියාගන්න. මගේ එකත් sub කරන්න තියාගන්න. ඒවා බලන්න මේවා බලන්න. තව එකක් තියෙනවා. තව එකක් තියෙනවා. කොයිද මෙයා ඉන්නේ.
ඊට පස්සේ වටේට මේ ෆ්ලැට් ස්ක්‍රූ එකකින් පොඩ්ඩක් මේ ක්ලික් කරලා පන්න ගන්න වටේට. ඇල ටික ගැලුවට පස්සේ ඊට පස්සේ අපිට මෙන්න මේ ආකාරයට දක්වන්න. ඩිස්ප්ලේ එක පන්නලා අයින් කරන්න වෙනවා. ඩිස්ප්ලේ එක සුද්ධ කරගන්න. සුද්ධ කරා අයින් කරා මේක ඩස්ට් එක තියෙනවා පොඩ්ඩක් ක්ලීන් කරලා එන්න. මේ බෝඩ් එකම සුද්ධ කරන්න. මම මතක තියාගන්න මේ LED TV සාමාන්‍යයෙන් වැඩ කරලා ඉවර වෙලා. ඒ කියන්නේ ඔයගොල්ලෝ බලලා ඉවර වුණාට පස්සේ මේ TV එක වහලා තියන්න ඕන. සාමාන්‍යයෙන් පින්න යනවාට රෙද්දකින්. අපට රෙද්දක් වගේ ඉතින් ඩස්ට් එක වැඩි නෑ. ගැටලුවක් නැත. මේක ගැටලුවක් කොහොමද නෑ. මම මේ ගැලවි මේක පොඩ්ඩක් ඩස්ට් එක ඉස්සෙල්ලා සුද්ධ කරලා ක්ලීන් කරන්න ඕනේ හින්දා.
අපි යනවා කෙලින්ම power inverter දෙකම එකට එන්නේ. එතකොට yes මේක සවුන්ඩ් ඕකේ. නමුත් ටික වෙලාවක් යනකොට සද්ද නැතුව යනවා ටික වෙලාවකින්. හරිද? මගේ සීට් එක ගලව ගන්න. මේක මොකක් වෙන්නද කියලාද ඔයගොල්ලෝ හිතන්නේ? මේක වෝල්ටේජ් ප්‍රශ්නයක් තියෙනවා. මල්ටිමීටරෙන් බලන්න දෙයක් නැහැ. බඩු දැන් මාට්ටුලා තියෙනවා. මම ඔයාලට පෙන්නනවා මේක ගලවලා. ඔයගොල්ලෝ දැක්කද? ඔයගොල්ලන්ට පේන්න ඕනේ සමහරක් වෙලාවට. වෝල්ටේජ් ඩ්‍රොප් එක තියෙනවා. මේන් කැප් එකේ වෝල්ටේජ් තියෙනවා. මේන් එක මෙන්න මේකේ. ලස්සනට වැදුනේ. වැදුනා කියන්නේ ගල් බෝතලකින් එකක් ගන්න බෑ ඒ වගේ කරන්ට් එකක්. දැන් ඩ්‍රොප් වුණා. මට ඒක අමතක වුණා. ඔයගොල්ලෝ අමතක කරගන්න එපා. මම නිතරම කියනවා මේක මම මේ ගෙදර බලන ටීවී එක වලට වීඩියෝ වල දකින්න නැති සාමාන්‍යයෙන් මෙතන ඉස්සරහා තියෙන ටීවී එක. ඒක තමයි ටීවී එක. මේක ගලවන්න ඕනේ නැහැ. මේකේ ප්‍රශ්නයක් නැහැ. මම ඔයගලන්ට පෙන්නන්නම්. ඔයගලන්ට පේනවද දන්නේ නැහැ. ඔයගලන්ට පෙන්නන්නම්. මෙන්න මෙතන. හරිද? මෙතින්නේ ප්‍රයිමරි සයිඩ් එක මේ පැත්තෙන්. මේ පැත්තෙන් කරන්ට් එක ඉන්නනවා චොපර් එකෙන් ප්‍රයිමරියෙන්. මේ පැත්තෙන් අවුට් වෙන මේ අවුට්පුට් එකේ ඩ්‍රයි ජොයින්ට් තියෙනවා. මේ චොපර් එකේ මේ හරිය. මෙතන තියෙනවා මෙන්න මෙතන තියෙනවා මේ හරිය ඔක්කොම තියෙනවා. තව මෙන්න මෙතන තියෙනවා මේ ට්‍රාන්සිස්ටර් එක මෙතින්. ඔයාලට පේනවනේ. මම ඔයාලට නිතරම කියනවා හීට් සින්ක් එකක් දාලා දිනනවා නම් ඒකේ බොහෝ දුරට ඩ්‍රයි ජොයින්ට් මතුවෙන්න පුළුවන්. හරිද? මතුවෙන්න පුළුවන් කියන්නේ ඩ්‍රයි ජොයින්ට් එනවා අනිවාර්යෙන් එනවා. එතකොට ඔයාලට පේනවද දැන් මම zoom කරලා පෙන්නන්න. මේ ට්‍රාන්සිස්ටරේ මේ පින් තුන මේ තියෙන්නේ. බේස් කලෙක්ටර් ටික ගහලා තියෙනවද නැහැනේ. ඒක ගහලා නැහැ. නමුත් බලන්න ඔයාලට පේනවද කියලා මට මේ මයික්‍රොස්කෝප් එක නැහැ. නමුත් මේකෙන් සමහරක් වෙලාවට පැහැදිලිව පේන්න පුළුවන් ඔයගලන්ට. පේනවද? මෙන්න මෙතන ඩ්‍රයි ජොයින්ට් ටිකක් තියෙනවා. හරිද? චොපර් එකේ මෙන්න මේ පින් වලක් තියෙනවා. ඒ තියෙච්ච ඩ්‍රයි ජොයින්ට් වලින් මෙන්න මේ කැප් එක මෙන්න මේ කන්ඩෙන්සර් දෙක බ්ලාස්ට් වෙලා දිනවා පේනවනේ. මේ ටීවී එකේ සවුන්ඩ් ආවා. හැබැයි ටික වෙලක් යනකොට සවුන්ඩ් එනවා. නමුත් හුඟක් සමහරක් වෙලාවට ටිකක් බොහෝ දුර වෙලා තිබ්බහම සමහරක් වෙලාවට ඔන්න එන අවස්ථාවක් තියෙනවා. හරිද? ඒ කියන්නේ සමහරක් වෙලාවට මේ කැප් උඩින් අපිට නොපෙනුනට මේ කණු වලින් දිරලා යන්න පුළුවන්. ඇතුලෙන් ෂෝට් වෙන්න පුළුවන් නැත්නම් ඕපන් වෙන්නත් පුළුවන්. හරිද? අත තියාගන්න කන්ඩෙන්සර් ප්‍රශ්නයක් වුණාම තමයි බොහෝ වුණාමත් ඒ දේ වෙනවා බොහෝ දුරට. රයිට් මම දැන් ඉස්සෙල්ලා මේකේ ඩ්‍රයි ජොයින්ට් එක දාස්ස ගන්නවා.
ඩ්‍රයි ජොයින්ට් කියන්නේ මොනවද? ඩ්‍රයි ජොයින්ට් වෙන හේතුව ටික මම පල්ලෙහා වීඩියෝස් වලත් දාලා තියෙයි ඔයගලන්ට. ඩ්‍රයි ජොයින්ට් එක පාස් කරලා ඉවරයි. ඊට පස්සේ අපි දැන් මේ කන්ඩෙන්සර් දෙක පන්න ගන්න ඕනේ. මේ වයර් කැල්ලක් ගන්න, ෆ්ලෙක්සිබල් වයර් කැල්ලක් අරගෙන මම අයින් කළා දාන්න. කඩලම මොකද්ද වැලියු එක? දෙකම එක වැලියු එකක් තියෙනවා. බරවනේ උඩින් මේ ඉදිරියලා දිනන ඔයගොල්ලෝ පේනවා ඇතිනේ. 470 25. කෝකෝ so 470 UF 25 voltage. right මම බලලා ඉන්න මේක තියනවද කියලා. මම ගෙනාව එක පොඩ්ඩක් වෝල්ටේජ් එක පොඩ්ඩක් වෙනස්. නමුත් අවුලක් නැහැ. මම පස්සේ මේක චේන්ජ් කරනවා. දැන් නැති නිසා මම මේක චෙක් කරන්නත් ඕන නිසා දැන් මේ වෝල්ටේජ් එක පොඩ්ඩක් 10ක් විතර වැඩිනේ. 25යි අපේ තිබ්බේ 470 අපි තියන්නේ 470 UF 35 voltage. ලොකු ගැට්ටුවක්ම වෙන්නේ නැහැ මේක. right ළඟ ඉඳ ගන්නට බලලා දාන්න. රින්න මේ පැත්තේ right. මෙතන පේන්නේ මේ රින ගහලා තින්නේ. මේ පැත්තේ රින, මේ පැත්තේ රින. මේ පැත්තේ දාන්න, මේ පැත්තේ දාන්න. මේ දෙක මාරුනොත් මොකද වෙන්නේ? කැපැසිටර් එක පුපුරන බොහෝ දුරට. මම මේක දැම්මට මම පසුව මම චේන්ජ් කරනවා.
බඩුත් නෑ අප්පා සර්ච් කරලා එහෙම දැන් පට්ට ගන්න ගිනි ගන්න ෂෝට් නෑනේ ටිකක් තියෙනවා කොහොමද දාලා මේක කරමු එතකොට අපිට පේනවා පැහැදිලිවම මේ ෂෝට් එකක් තියෙනවා අපි පාස් එක දෙන ෂෝට් එකක් තියෙනවා අපිට බලා ගන්න පුළුවන් සර්ච් කරලා දැම්මම ඇත්තම මම ළඟදී දැක්කා මේ අපේ සිංහල අපේ ලංකාවේ YouTube channel එකක මේක දෙන්නේ නැහැ වීඩියෝ එකක් මම බලලා ඒ වීඩියෝ එක ලස්සනට කරලා තිබ්බා මේ මල්ලි ඇත්තටම හොඳ වැඩක් කරලා තිබ්බා මේ මට වැටෙන්න ඕනේ ආයි අල්ලි මදිවට ළමයි කොටි මෙන්න මේකත් කඩලා ගියා ජැක් එක. ඒක මේ දැන් මගේ අතින් කෙලින් කරන්න ගිහලා කඩලා ගියේ. ඔක්කොම දීලා දැන් ඒක පාස්සන්න එපේ. මේ ආකාරයෙන් තියලා ටැක් එකක් ගහන් ඉන්න. ඒක අවශ්‍ය කරලට අවශ්‍ය දෙයක් නෙමෙයි ඒක විතරක්. ජැක් එක පාසන එක විතර බලන්න අවශ්‍ය දෙයක් නෙමෙයි කියලා මට තේරෙනවා. ඉතින් මම කියන්න ගියේ මේ රයිට් එක හරි බලමු හරියයිද බලමු හරියන්න ඕනේ බොහෝ දුරට sorry මට මතක නැහැ මොකද්ද කරපු වීඩියෝ කියලා මේ සුපිරි වීඩියෝ එකක් කරලා තිබ්බේ මට channel එකට මට නම මතක නැහැ නැත්නම් මම කියනවා මොකද මේ තරම් මේ කුහක වෙන්න ඕනේ යා කියලා තිබ්බේ මම කල්පනා කරන්නේ මොකද්ද දාලා තිබ්බේ කියලා මට මතක නැත්තේ මොකද්ද විස්තරේ මේකේ එතකොට කොහොනිට ඉතින් යා මෙතනට එනවා right මෙයා පෙරලා එතනට යනවා ඩිවිෂන් බෝඩ් එක. ඒ කියන්නේ DB බෝඩ් එකක්, fuse බෝඩ් එකක්. fuse බෝඩ් එකක් ෆික්ස් කරන ආකාරය මම ටේබල් එක තියලා MCB ටිකයි, ට්‍රිප්ස් මේන්ස් ටිකයි ඔක්කොම
සෙට් කරන විදිය මෙයා ලස්සනට කියලා දුන්නා. ඒක පැහැදිලිව. එක්කෙනෙක් ඇවිල්ලා කමෙන්ට් එකක් දාලා තිබ්බා. ඔය වැඩේ කරන්න එපා. එතකොට ටෙක් ගිහිල්ලා ඒ කියන්නේ කෝස් කරලා අපි චාටරයක් කාලා අපි ඉගෙන ගත්ත දේ කොහොම දෙන්න එපා කාටවත්. ඒක ජොබ් එකක් වශයෙන් කරන අයට අවුල් කියලා. මම නම් ඇත්තටම ටෙක් ගිහලා නැහැ. මම කෝස් කරලා නැහැ. මම නිතරම කියන්නේ ඒක. නමුත් එතුමාට මට කියන්න දෙයක් තියෙනවා ඇත්තටම ඉගෙන ගන්න. ඒ කියන්නේ එතුමා නම් අනිවාර්යෙන් කවුරු ආවත් උගන්වන්නේ නැහැ. ඒක මම 100% දන්නවා. ඒ කමෙන්ට් එකෙන් ඔබට කියන්න පුළුවන්. නමුත් ඒ තරම් කෝක වෙන්න එපා. විශේෂයෙන් කියන්න තියෙන්නේ ඔබතුමන්ලා මොකක් හරි රැකියාවක් කරනවා නම් ඕගලන්ට දෙයක් හම්බ වෙන්න තියෙනවා නම් ඒක කවදාවත් කාටවත් නවත්තන්න බෑ. ඔයාලට සල්ලි හම්බ වෙන්න තියෙනවා නම් කොහෙන් හරි ඔයාලට සල්ලි හම්බ වෙනවා. ඔයා ගහක් උඩ ඔයා ෂොප් එකක් දාන් හිටියත් ඔයාලට ලැබෙන්න තියෙන දේවල් තියෙනවා නම් ඒක ලැබෙනවා. ඒක නවත්තන්න බෑ කාටවත්. ඒ නිසා මම දැන් ඊතරම් කොහොක වෙන්න හොඳ නැහැ. මම දැක්කේ ඊටම රිප්ලයි එකක් අදාලා තිබුණේ නැහැ. ඒ අතර වැඩක් නැහැ නේ. තේරුම් නැහැ. ඒ වගේ හරක් එක්ක තර්ක කරලා තේරුම් නැහැ. ඒගොල්ලෝ කොහෙන් හරි කියන්නේ ඒගොල්ලෝ ආවාසිර තමයි ඒගොල්ලෝ කතා කරන්නේ. ඒකින්ද තේරුමක් ඇත්තෙම නැත. ඔයගොල්ලන්ට තියෙන්නේ ඉගෙන ගන්න. ඉගෙනගෙන තමන් ජොබ් එකක් හරි දාගෙන ගෙදර හරි කමන්නේ ඉඳගෙන 54ක් හොයාගන්න. අපේ දැන් කාලේ ඉවර වෙගෙන යන්නේ. මට ඇත්තටම මේ ඉස්සර උගන්වන්න කවුරුත් හිටියේ නැහැ. මම try කරා මොකද දේවල් උගන්වන්න. නමුත් මේ සම්බන්ධව මේකට උනන්දුව දක්වන කවුරුත් හිටියේ නැහැ. ඒක නිසා වයරින් එහෙම හැම දෙයක්ම මම දන්න දේවල් කවුරුත්ම හිටියේ නැහැ. ඊට පස්සේ තමයි මම Facebook එකේ දැම්මේ. Facebook එකේ දැම්මට පස්සේ තමයි කෙනෙක් කිව්වේ අයියෝ YouTube channel එකක් කරන්න. ඊට පස්සේ මම YouTube channel එකක් කරන්න තිබුණා. හිතේ තිබුණේ නැහැ කොහොමත්. මේ Facebook එකේ දැම්මොත් අපි වීඩියෝ එකක් හරි මේ page එක ෆොටෝස් එකක් හරි දැම්මොත් ඒක අනිවාර්යෙන් ඒක යට යනවා. ඒක උඩම සැර දෙන්නේ නැහැ. අපි උඩ දාන්න. නමුත් YouTube එකේදී අපි දැම්මොත් වීඩියෝ එකක් ඒක අනිවාර්යෙන් තියෙන එක සර්ච් කරලා ඔයගොල්ලෝ ලෝකෙ කොහෙ හිටියත් ඔයගොල්ලන්ට ගන්න ලේසි. ඒක නිසා ඒක පොඩි පහසුකමකුත් තියෙනවා. අඩේ එන දෙක මේක නෙමෙයි. අනිත් දෙකක් මාරුලා තියෙනවා. right ලොකු දෙක උඩට එන්න දෙක. ඉතින් ඒ වගේ මේ ඔයගොල්ලෝ දන්න දේ මම වෙලාවම කියන්නේ channel එකක් කරන්න. channel එකක් කරලා දාන්න. කාලයක් යනකොට යම් කිසි ගණක් ඔයගොල්ලන්ට හම්බ වෙනවා. මට නම් තාම 7-5ක්වත් මේක හම්බ වෙලා නැහැ. සල්ලි හම්බ කරන්න හැමදේම කරන්න එපා. මොකද සමහරක් වෙලාවට මේ මම දාන වීඩියෝ සමහරක් වෙලාවට මට මේක බලන්න අවශ්‍ය නැහැ. මොකද සමහරක් වෙලාවට මට මතක නැති හින්දා මම දාපු එක බලලම තමයි මම ඊට පස්සේ ඊළඟට P.R. එක කරන්නේ. ඒක මටත් පහසුයි. ඒ පහසුව ඔයගලන්ටත් ඒක රැඳෙනවම තමයි.
හරියට වැඩේ හැමෝටම සුබ දවසක් ඊළඟ වීඩියෝ